මෙහි සඳහන් කර ඇති සෑම දෙමළ වාක්‍යයක්ම කතා කරන භාෂාවට පමණක් අදාළ වේ. මෙම දෙමළ වාක්‍ය ලිවීම සඳහා නිවැරදි නොවන බැවින් ලිඛිත භාෂාවට භාවිතා නොකරන්න. මෙම පාඩම් මාලාවෙන් අප බලාපොරොත්තු වන්නේ සිංහල භාෂාව කතා කරන හැමෝටම ලොකු අවශ්‍යතාවයක් වන දෙමළ භාෂාව පහසින් කතා කිරීමට ඉගැන්වීමයි. අද මේ පාඩමට යන්න කලින් ඔයාලා තාමත් පුංචි දැනුම YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. එතකොට මේ වගේ තවත් ඔයාලන්ට පාඩම් බලා ගන්න පුළුවන් වෙයි. ඔගොල්ලෝ එකපාරක් subscribe කරලා තියනනම් ආයෙ කරන්න අවශ්‍ය නැහැ. කරලා නැති අය කරන්න ඒක අපිට ලොකු උදව්වක් වෙයි. ස්තුතියි. දැන් අපි පාඩමට යමු. මම විකුණන්නද? නා වික්කවා. විකුණන්නද කියන්නේ වික්කවා නැත්තම් වික්කයා. නා වික්කවා එහෙම නැත්තම් නා වික්කයා. මම ගන්නද? නා වාංගවා. ගන්නද කියන්නේ වාංගවා එහෙම නැත්තම් වාංගයා. නා වාංගවා එහෙම නැත්තම් නා වාංගයා. මම පාඩම් කරනවා. නා පාඩමා කිරීන්. පාඩම් කරනවා කියන්නේ පාඩමා කිරීන්. නා පාඩමා කිරීන්. මම ඉගෙන ගන්නවා. නා පඩිකිරීන්. ඉගෙන ගන්නවා කියන්නේ පඩිකිරීන්. නා පඩිකිරීන්. මම ලියනවා. නා එළදරේන්. ලියනවා කියන්නේ එළදරේන්. නා එළදරේන්. මම කියවනවා. කියවනවා කියලා කියන්නේ වාසික්කිරේන්. වාසික්කිරේන්. නා වාසික්කිරේන්. මම බොනවා. නා කුඩිකිරේන්. මම නා බොනවා කියලා කියන්නේ කුඩිකිරේන්. නා කුඩිකිරේන්. මම නානවා. නානවට කියන්නේ කුලිකිරේන් කියලා. මම නා කුලිකිරේන්. නා කුලිකිරේන්. මම දුවනවා. නා ඕඩරේන්. දුවනවා කියන්නේ ඕඩරේන්. නා ඕඩරේන්. මම ඇවිදිනවා. ඇවිදිනවා කියලා කියන්නේ නඩකිරේන්. නඩකිරේන්. මම ඇවිදිනවා. නා නඩකිරේන්. මම දෙන්නද? නා තරවා. එහෙම නැත්නම් කියන්න පුළුවන් නා තරයා. දෙන්නද කියাদি තරවා. නැත්නම් තරයා. නැත්නම් කොඩකවා. නැත්නම් කොඩකයා කියලා කියන්න පුළුවන්. මෙතනදී මම දෙන්නද කියලා කියන්නේ කෙනෙකුට මං ඔයාට දෙන්නද කියලා අපි කියනා නම් අපිට අහන්න යන්නේ නා උංගලක්කු තරවා. නැත්නම් නා තරවා කියලා අහන්න පුළුවන්. මම ඔයාට දෙන්නද? එහෙම නැත්නම් නා උංගලක්කු තරයා. නා තරවා නැත්නම් තරයා. නැත්තම් මං කෙනෙක්ගෙන් අපි ඇහුවොත් මං එයාට දෙන්නද කියද්දී අපිට කවදාකවත් කියන්න බෑ නා අවංගලක තරවා කියලා. නා අවංගලක කොඩුක්කවා වෙන කෙනෙකුට දෙන්නද කියලා අහද්දි තමයි මේ කොඩුක්කවා කියන එක භාවිත කරන්නේ. එතකොට නා අවංගලක කොඩුක්කවා එහෙම නැත්තම් නා අවංගලක කොඩකයා. මම හිතනවා ඔයාට මේක පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ තරවා එකෙත් කොඩකවා කියන එකෙත් වෙනස. ඒක සිංහලෙන් එකයි එහට දෙමළෙන් වෙනස් වෙනවා. මම ගන්නද? නා එඩකවා. නා එඩකයා. මම ගන්නද කියাদি නා එඩකවා. එහෙම නැත්තම් නා එඩකයා. මම සෙල්ලම් කරනවා. නා විලයාඩරෙන්. සෙල්ලම් කරනට කියන්නේ විලයාඩරෙන් කියලා. මම නා සෙල්ලම් කරන කෙන විලයාඩරෙන්. නා විලයාඩරෙන්. මම ගණිනවා. නා එන්නරෙන්. ගණිනා කියන්නේ එන්නරෙන්. නා එන්නරෙන්. මම විසිකරා. නා වීසිනෙන්. විසිකරා කියන්නේ වීසිනෙන්. නා වීසිනෙන්. මම විසිකරනවා. නා වීසිරෙන්. විසිකරනවා කියන්නේ වීසිරෙන්. විසිකරා කියන්නේ වීසිනෙන්. විසිකරන වීසිරෙන්. නා වීසිරෙන්.